හරි අපි සාකච්ඡාව පටන් ගමු 2023 පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ නම් මේ පේපර් එකේ මුල් ටික බොහොම සරල මට්ටමින් යන පේපර් එකක්. ටිකක් අගට යනකොට පොඩක් කොඤ්ඤම් ප්‍රශ්න තමයි මතුවෙනවා අගදී ඈ. ටිකක් අගට යනකොට තමයි හොඳ ඒවා මතුවෙන්නේ. එක ඉලෙක්ට්‍රෝන වෝල්ට් මේක ප්‍රකාශ විද්‍යුත් ආචරණයේ තමයි හොඳටම මේ ගැන කියලා දෙන්නේ. ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියලා කියන්නේ පුතේ ඉලෙක්ට්‍රෝනයක් ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකක් කියන එකේ තේරුම තමයි ඉලෙක්ට්‍රෝනයක් වෝල්ට් එකක විභවාන්තරයක් යටතේ පවත්වනකොට එයාගේ ගබඩා වෙන ස්ථිති විද්‍යුත් ශක්තිය තමයි ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියලා අපි හඳුන්වන්නේ. එතකොට ඒක ශක්තිය ඒකකයක්. පළවෙනි එක ගත්තොත් එහෙම දැන් මෙහෙම 1 වෝල්ට් විභවාන්තරයක් තියෙනකොට මේක ඍණ තහඩුව මේක ධන තහඩුවනේ. මෙන්න මෙතන ඉලෙක්ට්‍රෝනයක් තියලා තිබ්බොත් එහෙම මේ ඉලෙක්ට්‍රෝනය පුතේ මෙන්න මෙතන තියලා තිබ්බොත් එහෙම මේ ඉලෙක්ට්‍රෝනය ධන තහඩුව දිශාවට මෙහෙම ඇදිලා එනවා. මෙහෙම ඇදිලා එන්නේ මෙයාගේ ගබඩා වෙලා තියෙන ස්ථිර විද්‍යුත් විභව ශක්තිය නිසා. එතකොට මෙන්න මේ වෙලාවේ මේ ඉලෙක්ට්‍රෝනයේ තියෙන විභව ශක්තිය මට පුළුවන් හොයන්න W සමානයි VQ දාලා. V කියලා කියන්නේ දෙකලවර විභව අන්තරය 1යි. Q කියලා කියන්නේ මෙතන තියෙන ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණය ඒක 1.6 වැඩි කිරීම 10 ඍණ 19යි. එහෙනම් 1.6 වැඩි කිරීම 10 ඍණ 19යි ජූල් තමයි මෙන්න මේ වෙලාවේ ඉලෙක්ට්‍රෝනයේ තියෙන විභව ශක්තිය විදිහට අපි ගණනය කරන්නේ. එතකොට පුතේ මෙන්න මේ ශක්තිය අපි කියනවා 1 EV කියලා. එතකොට ජූල් 1.6 වැඩි කිරීම 10 ඍණ 19ක් කියන ශක්ති ප්‍රමාණය අපි හඳුන්වනවා ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකක් කියලා. හරි? එතකොට ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියලා කියන්නේ ශක්තියේ ඒකකයක්.